Guys, good morning. ඔන්න අද අපි කැම්පින් ඇවිල්ලා තියෙනවා මඩොල්සීම. ඉතින් අපිත් එක්ක මාත් එක්ක මේ ගමනට ඒ වගේම ඇවිල්ලා ඉන්නවා ලලිත් අයියා ඇවිල්ලා ඉන්නවා සුපුරුදු පරිදි. ඔතන ඉන්නවා ලලිත් අයියා. එතකොට ඔන්න ඉතින් මගේ ගොඩ කාලෙක ඉඳන් හිටපු යාළුවෙක් වගේම මගේ හොඳම ෆෑන් කෙනෙක් අපේ ආදර් ට්‍රැවල් ඇවිල්ලා ඉන්නවා. ඉතින් මේ ආදර් ට්‍රැවල් අපේ තේ හදනවා. ඉතින් විශේෂයෙන් කියන්න ඕන ඊයේ අපි හරියට අපි ආවේ නිකන් අර පරංගියා කෝට්ටේ ගියා වගේ නේ. ඔව්. අපිව මෙයා ගෙන්න ගත්තා මේ කොහෙටද? සෙවණගලට. සෙවණගලට. උඩවල. උඩවලවට ගෙන්නලා ඉතින් මෙයාලගේ ඇලක් තියෙනවා සුපිරි ලස්සන ඇලක් ඇලේ නාලා ඉවරලා හොඳ තෙප්පලි මාළුවක් එක්ක කෑමොලේ සංග්‍රහ කරලා අපිට ගොඩාක් සංග්‍රහ කළා. ඉතින් අද අපි සෙට් එක ඇවිල්ලා ඉන්නේ. ඔව්, අපිට එනකොට සාමාන්‍යයෙන් ටිකක් අර අපිට පාර වැරදුනා එන්න. මේ ඒ වගේම ටිකක් අමාරු පාරවල් වල ආවේ. ඒක හින්දා පොඩ්ඩක් අපි හැමෝම මේ ගොඩක් මහන්සියකින් හිටියේ. ඒක හින්දා රෑ සාමාන්‍යයෙන් අපි හිතන් ආවේ 4ට විතර එන්නේ. ඒ වුණා රෑ 8 විතර වුණා. ඔව්. මේ ඇවිල්ලා ඉවර වෙලා කැම්පින් කරනකොට ඊට පස්සේ රෑ ලොකු ෂොට් ටිකක් ගහන්න බැරුණා. දැන් අර පැත්තෙන් ඉර පායගෙන එනවා. දැන් එහෙනම් තේ එකක් බීලා තේ එකක් බීලා අපි ඊළඟට තව වැඩසටහන් වගයක් තියෙනවා. අපි තව යනවා. ඉතින් ගයිස් ඕක තමයි විස්තරේ. ඉතින් මේන් තියෙනවා මෙතනින් අපි ඊයේ රෑ ගහපු කැම්පින් ටික. ඉතින් ඕක තමයි විස්තරේ. ඉතින් අපිත් එක්ක රැඳිලා ඉන්න අලුත් ගමනක් යන්න අලුත් විදිහකට අපි ඉස්සරහට ව්ලොග් කරන්න හිතන් ඉන්නවා. ඉතින් එහෙනම් අපි ඉක්මනින් හම්බෙමු ලස්සනම ලස්සන වීඩියෝ ටිකකින්. ඔයාලට සුබ දවසක්.